ආයුබෝවන් සියලු දෙනාටම. අද විශේෂ පැකේජ් දෙකක් තියෙන වෙනස් විදිහකට හදපු මව් ශාක දෙක බැගින් අඩංගු වෙලා තියෙනවා පැකේජ් දෙකේම. වර්ග 4 බැගින් එක පැකේජ් එකට වර්ග 8ක් තියෙනවා පැකේජස් දෙකේ. අද නෙදර්ලන්ඩ් සහ බැංකොක් වර්ග කලවමට අඩංගු කරපු පැකේජස් දෙකක් තියෙන්නේ. ඔන්න මං හඳුන්වලා දෙන්නම්. මෙන්න මෙයා තමයි යාළුවනේ පෙලිසිටා කියන්නේ. මෙයා ටිකක් රතු රෝස වගේ. ඔන්න බලන්න පෙලිසිටා. මෙන්න පෙලිසිටා. මල ගොඩක් ලොකු වෙන වර්ගයක්, මල් ගොඩක් පිපෙන වර්ගයක්. එතකොට මෙයා නෙදර්ලන්ඩ්. මෙයා 218 පැකේජ් එකට මේ මල් දෙකත් එක්ක අඟල් 10ක් අඩියකට ආසන්න උස මේ ප්ලාන්ට් එක දෙනවා. ඊට පස්සේ නැවත තියෙනවා මේ ප්ලාන්ට් එකට යාළුවනේ කවාලි කට් කළ හැකි පැල, සෝරි මල් දෙකක් එක්ක ප්ලාන්ට් එකක්. කවාලි කියන්නේ ඉතාම වටින වර්ගයක්, මල ගොඩක් ලොකු වෙන වර්ගයක්. මේ බලන්න මල් කොච්චර ලොකු වෙනවද ඔය මගේ පරණ මදර් ප්ලාන්ට්. මේක ඇත්තටම අලුත් පාට හරිම ලස්සනයි. මේකෙත් පාට අඩු වෙලා තියෙන ටිකක්. ඉතින් ඔන්න බෝ කර ගන්නවා නම් ඉතාම වටිනවා. කවාලි මව් ශාකෙත් මේ ප්ලාන්ට් එක, මේකත් අඟල් 10ක් විතර උස ප්ලාන්ට් එකක් කට් කරගන්න පුළුවන්. මේක මේ විදිහටම දෙනවා. ඊට පස්සේ ඔන්න ගොඩක් දෙනා හොයපු හැබැයි හොයාගන්න අමාරු වර්ගයක් ලස්සනට දලු එහෙම දාගෙන එනවා. කොරකාවා, කොරාකෝ ප්ලාන්ට් එකක්. ඔන්න බලන්න කොරාකෝ මගේ මව් ශාකයේ. ඔන්න ඔයාලා මල් ගැන ගන්න කොච්චර තියෙනවද කියලා, කොච්චර මල් පිපෙන වර්ගයක්ද, ලස්සන වර්ගයක්, ගොඩක් අය ඉල්ලුම් කරන වර්ගයක්, නමුත් ඉතාම අඩුවෙන් පැතිරිච්ච වර්ගයක්. කොරකාවා නැත්තම් කොරාකෝ. ඔන්න මේ ප්ලාන්ට් එක දෙනවා අඟල් 5ක් විතර උස. මේක පෝච්චි පිටින් කැමති කෙනෙකුට මං එවන්නම්, මොකද ඔයාලා ආදරෙන් ආසාවෙන් හදාගන්න නිසා. ඔන්න මේකට තවත් තියෙනවා නෙදර්ලන්ඩ් වර්ගයක් මෙලනි ඔරෙන්ජ්. ලස්සනට දලු එහෙම දාලා තියෙන මෙලනි ඔරෙන්ජ් ගොඩාක් මල ලොකු වෙනවා, ලා තැඹිලි පාටයි, මල් ගොඩක් පිපෙන වර්ගයක්. ඔන්න කවාලි කියන්නේ බැංකොක්. එතකොට මේ පෙලිසිටා, කොරකාවා සහ මෙලනි ඔරෙන්ජ් කියන වර්ග තුනම නෙදර්ලන්ඩ් වර්ග. ඔන්න ඔයාලගේ සාමාන්‍ය දැනීමට එකතු කරගන්න. ඒත් එකකට එකක් ඉතින් ලස්සනින් නම් එහෙම පහු බහින අය නෙමෙයි, වටිනාකමිනුත් එහෙමයි. ඔන්න අපේ 218 පැකේජ් එකට මව් ශාක දෙකක් එක්ක, ඒ කියන්නේ ලස්සන දම් පාට කවාලි, ලස්සන පෙලිසිටා, ඔන්න පෙලිසිටා මව් ශාක දෙකක් එක්ක ලස්සන කොරකාව ප්ලාන්ට් එකකුත් පැලයකුත් තියෙනවා. එතකොට තවත් මෙලනි ඔරෙන්ජ් පැලයකුත් තියෙනවා. ඔන්න වර්ග 4යි යාළුවනේ 218ට ඉතාම අඩු මුදලකට දාලා තියෙන ඉතාම වටින වර්ග හතරක් 2900. ඔන්න 219 පැකේජ් එකට නැවත කෙනෙක් ඉන්නවා මලක් එක්ක. මේවා මල් එක්ක නම් මං හිතන්නේ ගොඩ අයට හොයාගන්න බැරි වෙන්නේ නැති, කලාතුරකින් එක්කෙනෙක් දෙන්නෙක් හොයාගන්න නැති කවුද මෙයා? මෙන්න මෙයාගේ ප්ලාන්ට් එකක් කොරකාවා මල් එක්ක 219 පැකේජ් එකට දෙනවා. ඔන්න කට්මුල් උඩ තියෙන්නේ බෝ කරගන්න පුළුවන් කොරකාවා අඟල් 10ක්, ඒකත් අඩියකට ආසන්න උස ලස්සන මලක් එක්ක. ඔන්න කොරකාවා මම කිව්වා මෙයා නෙදර්ලන්ඩ් කෙනෙක් කියලා. එතකොට නැවත ඉන්නවා මෙන්න මෙයා පීරිසියක් වගේ ලොකු වෙනවා. ඔන්න එයත් කට් කරගන්න පුළුවන්. ගොඩක් අය හොයන්නේ කට් කරන්න පුළුවන් වර්ග. මොකද ඇත්තටම ආයෝජනයකට මුල පුරනවා නම් ඔබ අනාගතේ ඉතින් මේ වගේ වටිනා කට් කළ හැකි ශාක තමයි ඔබට වටින්නේ. ඔන්න බලන්න කොරකාවක් කොච්චර මල් පිපෙනවද, ඔන්න මේ ප්ලාන්ට්ස් වල කොච්චර මල් තියෙනවද ඔයාලට පේනව නේද? මල් පිරෙන වර්ගයක් කොරකාවා. එතකොට මේ ප්ලාන්ට් එක මේ විදිහටම දෙනවා. ඔන්න පැල බෝ කරගන්න පුළුවන් 219 පැකේජ් එකේ වර්ග දෙකෙන්ම ගත්ත ගමන්ම ඔන්න කට් කරන්න පුළුවන්. නැවත ඉන්නවා මෙයත් නෙදර්ලන්ඩ්. නෙදර්ලන්ඩ් වර්ග තුනක් තියෙනවා මේ පැකේජ් එකේ. මේ බලන්න මේවා පුංචි වුණාට කට්මුල් උඩ තියෙන්නේ. බෝ කරගන්න ඉතාම කදිමයි. මෙන්න බලන්න කවුද මල් කොච්චර පිපෙන වර්ගයක්ද සකුරා ලියා. මේ පේනවනේ පොහොට්ටු ඇතුලේ ඒ. අනිත් තවත් පොහොට්ටු දෙකක් එනවා. එතකොට බලන්න ඉතාම වටින වර්ගයක්. මේවා ඉතින් එහෙම ලොකුවට හැමතැනම පැතිරුණු වර්ග නෙමෙයි, ඉතාම වටිනා වර්ග. ඔන්න සොරි සකුරාලියා බෝ කරගත හැකි, කට් කළ හැකි ඒ ප්ලාන්ට් එකත්. ඊට පස්සේ නැවත මෙතන තියෙනවා මෙයා බැංකොක් කෙනෙක්. එතකොට මෙයා තමයි ලස්සන මගේ මල් වල නම් පාට අඩු වෙලා යාළුවනේ සිසෝ දම් පාට දිග මල. එතකොට මේ පැකේජ් එකටත් ඔන්න වර්ග හතරක් තියෙනවා. කට් කළ හැකි ශාක තුනක් තියෙනවා. නෙදර්ලන්ඩ් වර්ගම මේකෙත් තුනක් තියෙනවා. ඉතාම ලස්සන වර්ග, හොඳ ඉල්ලුමක් තියෙන වර්ග. සිසෝ තව ගොඩක් අය ඉල්ලන වර්ගයක්. ඔන්න මේකේ මව් ශාක දෙකකුත් එක්ක කට් කළ හැකි වර්ග තුනයි. සම්පූර්ණ පැකේජ් එකේ වර්ග හතරයි. මේ වර්ග හතරම 219 පැකේජ් එක 3000යි. එහෙනම් ඔන්න ඔයාලට අවශ්‍ය නම් වෙනද වගේම වෙන් කරගන්න කතා කරන්න 077 244 86 84 WhatsApp හෝ නෝමල් දුරකථන අංකයට. සියලු දෙනාටම තෙරුවන් සරණයි.